මේ ඉන්න ඔක්කොම අපි එක්සත් ජනතා නිදහස් සන්ධානය දිනවන්න වැඩ කරපු අය වැඩ කරන අය ඉදිරියටත් එහෙමයි. එතෙන් අපේ එක්සත් ජනතා නිදහස් සන්ධානය ජයග්‍රහණය කරලා ඒ වරප්‍රහාද භුක්ති විඳපු අය පහුගිය මැතිවරණයේදී අපිට ඒක අපි බලාපොරොත්තු වෙච්ච කාරණේ ඉටුුනේ නැහැ. ඒ තමයි අපි වැඩ කරේ ඔක්කොම මහින්ද රාජපක්ෂ දිනවන්න බුලත් කොලේ දිනවන්න. නමුත් බුලත් කොලේ අපි දිනෙව්වා, ආසනෙත් දිනෙව්වා, දිස්ත්‍රික්කත් දිනෙව්වා, පළාතත් දිනෙව්වා. ඒත් සමස්ත ප්‍රතිඵලයේ පරාද වුණා. ඊට පස්සේ ඇති වෙච්ච තත්ත්වය ඔයාලා දන්නවා. අපේ පක්ෂයේම මහලේකම්තුමා තමයි අර පැත්තෙන් ඉන්නේ. අවසානයේ අපිට සිදු වුණ අපේ පක්ෂයේ මහලේකම්වරයාට පක්ෂයේ සභාපතිකම දෙන්න. අපේ හිටපු ජනාධිපතිතුමා මහින්ද රාජපක්ෂ මැතිතුමා බොහොම ගෞරවයෙන් යුක්ත පක්ෂයේ ඒ වගකීම ඉටු කරගෙන යන එක එයාට පැවරුවා. ඊට පස්සේ මධ්‍යම කාර්ක සභාවේ යෝජනාවක් ගෙනාවා අපේ මේ ගෙනියන්න මේ දින 100 වැඩසටහන ඉදිරිපත් කරන්න මේ අපේ සහයෝගය ඕන කියලා. අපේ සහයෝගය දෙන්න කියලා පිල්ලු සභා පක්ෂයේ සභාපතිවරු වශයෙන් ඉල්ලුවා. ඒකට පක්ෂයේ ඒක මතකවත් ඒ එක්කෙනෙක් කරානේ සියලු දෙනාම මේක අනුමත කළා. අනුමත කරලා ඒ පක්ෂයේ තීන්දුවක් තීරණයක් ගත්තට පස්සේ තමයි අපිට ඇමතිකම් වෙන්න කතා කරේ. අපි ඇමතිකම් ගත්තාම අපිට කිව්වේ මේ ආණ්ඩුව හදන්න ආණ්ඩුව ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න නෙමෙයි, මේකේ හයිය අරගෙන ගමට ගිහිල්ලා ගමේ වැඩට කරන්න. ඉදිරි එන මැතිවරණයේදී මෙස්කත් ජනතා නිදහස් සන්ධානයේ ජයග්‍රහණය කරන මේ හයිය ගන්න. ඇත්තටම අපි ඒක තමයි මේ කරගෙන යන්නේ. එනිසා මේ UMP ආණ්ඩුවට ගිහිල්ලවත් UMPට බැඳලවත් ආණ්ඩුවේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරනවා කියන කවදාකවත් එහෙම කරගෙන යන්නේ නෙමෙයි. මම 1989 ඉඳලා ශ්‍රී ලංකාවේ නිදහස් පාර්ශ්වය 69 බැඳලා තමයි ඊට වඩා බාලයි අනික් කට්ටිය. මෙතන ඉන්න කට්ටිය 69 ඒ 89 පාර්ලිමේන්තුවට ගියා. එදා ඉඳලා මේ දක්වා අවුරුදු 27ක් දැන් පාර්ලිමේන්තුවේ මන්ත්‍රී කෙනෙක්, නියෝජ්‍ය ඇමති කෙනෙක්, ඇමති කෙනෙක් මේ දක්වා මෙහෙම ඉන්න තමුන්නාතුල ශ්‍රී ලංකා නිදහස්. අපි ගාලේ දිස්ත්‍රික්කයේ අපේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අපි දැන් අපෙන් තමයි රටේ අපේ ප්‍රගතිශීලී බලවේගය ගොඩනගාගත්තේ. ඒ 1993 පළාත් පාලන මැතිවරණ පළාත් සභා මැතිවරණේ ගරංගොඩ ඇමතිතුමා පාර්ලිමේන්තුවෙන් අයින් වෙලා ඉන්න පළාත් සභාවට ඉන්නවා. ඒ ඉල්ලන වෙලාවේ ඒ අපි යුද්ධයක් කරලා අපි ජයග්‍රහණය කරා. යුද්ධයක් කරලා එදාට වැතුණු රජයත් එක්ක අපි අපේ ජීවිත දෙකක් නැතුණා. ඒකෙදි අපි මගේ ආදරණීය කෙනෙක් පොල්ලෙක් කන්ට් එකට හම්බවෙලා කෙනෙක් දෙන්නෙක් නිකන් ජීවිත නැති කරගෙන අපි කොහොම හරි ජයග්‍රහණය බුක්ක වෙනවා. එදා ආරම්භ කරපු ගමන තමයි මේ අද දිගටම ඉන්නේ. ඒ ජයග්‍රහණය කරද්දී එතන ඒකෙදි ඒකට මුවහත් ඒක අපේ පණ දුන්න ජීවය දුන්න ඒ අපේ ඒ සටන මුවහත් කරපු ඒ නායකින් අතර කෙනෙක් තමයි මම. ජීවතුන් අතර දැ රිචඩ් මහත්තයා දුඩංගොඩ මහත්තයා ඊළඟට ඉන්නේ මම. එදා ඉඳලා ඒ ආපු ගමන තමයි මේ අපේ ශක්තිය තමයි අපි ඒක තමයි අපි ගාල් දිස්ත්‍රික් වලට අපිට ඒක ගෞරවය ගන්න පුළුවන්. ඉතින් එතන තමයි අපි ඉන්නේ. දැන් මේ දක්වා ආව මට මේ පක්ෂයේ මාරු කරන්න කිසිම ඕනාවක් නැහැ පක්ෂයේ. මොකද අපි මේ පක්ෂයේ හිටපු අය. ආයේ මොකටද වෙනහගන්නේ? අපිට යන්න ඕනේ නැහැ. ඊයේත් නැහැ යන්නෙත් නැහැ. මේ පක්ෂයේම තමයි සදාකාලික ඉන්නේ. ඒ නිසා දිස්ත්‍රික්කේ නායකයා වශයෙන් දිස්ත්‍රික්ක නායකත්වය ලබා දෙමින් දිස්ත්‍රික්කයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. පාක්ෂිකයන්ට අපේ පැරණි අයට ඒක පැරණි අය කවුරුත් වගේ දන්නවා. අලුත් අයට ඔක්කොම පාක්ෂිකයන්ට හයිය දෙන්න ශක්තිය දෙන්න පාක්ෂික සමග සදාකාලික ඉන්න කෙනෙක් තමයි. ඒ නිසා මම මේ වෙලාවේදී ඔබට මතක් කරන්නේ නොයෙකුත් කට කතා එනවා හරියට කියනවා. මේ මොනවා කිව්වත් අපි කවදාකවත් පක්ෂය හරදාලා පක්ෂයෙන් පිට යන්නේ නැහැ. පක්ෂයේ ප්‍රතිපත්ති සහ පක්ෂයේ තීන්දුව තීරණ ඒවා තමයි අපි පිළිගන්නේ. වෙන කොහෙවත් යන්නේ නැහැ. ඒ නිසා මම මේ බව මේ වෙලාව මතක් කරනවා. මතක් කරන ගමන් අපි කියන්නේ අපි දිනන්න ඕනේ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ දිනන්න ඕනේ. අපේ දැන් මේ අපෙන් ගිලිහිලා ගිය ඒ தත්ත්වය අපි රැක ගන්න ඕනේ. අපේ ආණ්ඩුවේ අපිට ඇත්තටම අපේ පාර්ලිමේන්තු මැතිවරණත් තුන්නේ පාර්ලිමේන්තුවේ බහුතර බලය තුන අපි ළඟ 127ක්. නමුත් මේ සුළුතර ආණ්ඩුවක් පිටිනවා. ඉතින් කරන්න දෙයක් නැහැ. දැන් පාර්ලිමේන්තුව විසිරෙව්වා. ආයි නැවත අපට අපේ පාර්ලිමේන්තුවේ බහුතර බලයක් අපි ගන්න ඕනේ. බහුතර බලයක් අරගෙන අපේ බහුතර බලය තුල අපේ පක්ෂයේ ජන අගමැතිවරයා වශයෙන් මහින්ද රාජපක්ෂ මැතිතුමා නැවත අත් කරගන්න ඕනේ. එතන තමයි අපි මහින්ද රාජපක්ෂ මැතිතුමා දිනවන්න දිනවල හර අපෙන් ගිලිහිලා ගිය අපේ සංවර්ධන ව්‍යාපෘති අපි කරගත 58000ක් තියෙන සංවර්ධන එකක්වත් ඒව ක්‍රියාත්මක කරන්නේ වැඩ කරපු අය සල්ලිත් නැහැ දුන්නෙත් නැහැ. ඒ නිසා ඒක රටක් වැඩ මෙලොව හතර වැඩක් කරන්නේ නැහැ යුම්පේ. UMP ආණ්ඩුවක් ගත්තට මොකක්වත් කියපු කිසි දෙයක් කරන්නේ නැහැ. ඒගොල්ලන්ගේ නොහැකියාව බැරිකම පෙන්නල ඉවරයි. ඒ නිසා අපට අපේ ආණ්ඩුවක් අපි පිටව ගන්නවා. ඒ පිටවන්න ගන්න තියෙන හොඳම අවස්ථාව මේක. බහුතර මන්ත්‍රී සංඛ්‍යාවක් අපි ලැබුවොත් තමයි අපිට ආණ්ඩුවක් පිටවන්න පුළුවන්. අපේ මහින්ද රාජපක්ෂ මැතිතුමා අගමැති කරන්න පුළුවන් බහුතර මන්ත්‍රී සංඛ්‍යාවක් අපි දිනවන්න ඕනේ. ඒක කරන්න නම් අපි දිස්ත්‍රික්කයේ අපි ජයග්‍රහණය කරනවා. අපි හැමදාම දිනුවනේ. ඊයේ මේ රට පෙරදුනට අපි දිනුවනේ. අපි දිනුවා ආසනෙත් දිනුවා දිස්ත්‍රික්කෙත් දිනුවා පළාතත් දිනුවා. අපි ගාල්ල ආසනෙත් පෙරදුනට ඔක්කොම අපි ජයග්‍රහණය කරනවා. ඉතින් වැඩි ඡන්ද 85000ක් අපි ජයග්‍රහණය කරා ගියේ සර්. ඉතින් මේ සැරේ ඉතත් වඩා වැඩි ගාණක් අපි අරගෙන මේ පක්ෂයේ ජයග්‍රහණය කළා. ගාල්ල දිස්ත්‍රික්කයේ
වැඩිම ඡන්ද ලක්ෂ 120,000කට වඩා වැඩි ඡන්ද සංඛ්‍යාවෙන් ගාල්ල දිස්ත්‍රික්කයේ දිනවන්න අපි බලමු. ඒකට උත්සාහ කරමු. ඒ උත්සාහ කරනකොට අපේ മന്ത്രി සංඛ්‍යාව වැඩි වෙනවා. ගාල්ල දිස්ත්‍රික්කයේ මේ සමානුපාතික ඡන්ද ක්‍රමය තුළ ගිය සැරේ අපේ മന്ത്രിවරු 7 දෙනෙක් හිටියා. 10. 10න් 7ක්. දෙකක් UMP එකක් JVP. ඒ දෙකිනුත් එකක් පහුගිය කාලේ අපිට ආවා. මනුසරණක් කරා. දැන් අපේ മന്ത്രിවරු මේ ගිය සැරේ හිටපු 7 මේ 7වත් අපි මේ 7 අපි බේර ගන්න ඕනේ. එනිසා 7 ලබන්න නම් එදා ලොකු රැල්ලක් තිබුණා. යුද්ධ ජයග්‍රහණයත් එක්ක ඒ මේසරත් ඒක ඉපරද්දෙම රැකගෙන අපි මේ වෙලාවේ මහින්ද රාජපක්ෂ අගමැති කරන්න. ඒකට නේද තියෙන රටේ ඉල්ලුම ඒකයි. පක්ෂයේ ඉල්ලුම ඒක. ඒක කරන්න අපි කට්ටිය එකතු වෙමු. ගාල්ල දිස්ත්‍රික්කයේ වැඩිම ඡන්ද ගානකින් දිනමු. ඒ දිනවල മന്ത്രി වැඩි පිරිසක් එතුමාට හයිය දෙන පාර්ලිමේන්තුව පිටක් කරනවා. ඒක තමයි අපි කරන්න ඕනේ. අන්න ඒක කරන්න අපි කටයුතු කරන්න කියලා අපි සිරදලාගේ ඉල්ලා හිටි. ඉතින් ඒ කරනකොට එතුමා එක්සත් ජනතා නිදහස් සන්ධානයේ අපි දිස්ත්‍රික්කයේ දිනවල മന്ത്രി වැඩි පිරිසක් අරිනකොට ඒ යවන පිරිස අතරේ මම ඔබට මතක් කරනවා මම දිස්ත්‍රික්කයේ නායක අධිකු කරක් ප්‍රදේශ පාලනය කරමු. අපි කියනවා නම් බුද්ධිමත් ඒකන් පරිණත කියන අපේ හාමුදුරුවෝ කිව්වාගේ පරිණත දේශපාලනති කරනවා. එහෙම කරන ලකුණු දෙන්න ඔයාලට අවස්ථාවක් ඔත් ඔය ඉන්න දේශපාලනඥය අය අතරේ වැඩිම ලකුණු ගානක් දෙන්න ලැබෙන්න මට සුදුසුකම් තියෙනවා. කවදාකවත් දූෂණ වංචා මොනක්වත් අහුවෙලා නැහැ, හොරකම් කරලා නැහැ, ඈ කිසිම චෝදනාවක් නැහැ. වෙන කිසිම විදිය චෝද දේශපාලන කර දේශපාලනත්ව කර කිසිම චෝදනාවකට පියසෙන ගමගේ ගෑවිලවත් නැහැ. ඒ නිසා ඔබ විශ්වාස කරන ඔබ බලාපොරොත්තු වෙන දේශපාලන ගමනක ආපු කෙනෙක් වශයෙන් මේ මැතිවරණයේදී බුලත් කෝලයට කෙලින් කතර ගහලා එක්සත් ජනතා නිදහස් සන්ධානයේ දිනවන්න ඔයාලගේ දායකත්වය ලබා දෙනවා. වගේම මනාප තුනක් තියෙනවා. තුනෙන් එක මනාපයක් මා වෙත අංක 4ටත් මනාපයක් පළ කරන්න ඔබට තියා ඉඩ ආසනයට දෙන්න පුළුවන්. පිට උතව ගොඩ දෙන්න ඕන කොට දෙන්න පැප් දෙලා පළවෙනි එක ආසනයට වෙන් කරන්න. ඒක තමයි හොඳම යුතුයකම. අපි කරලා මට අංක 4ට මනාපයක් වෙන් කරලා මනාපයක් ලබා දීලා මගේ ජයග්‍රහණයේ කොටස් කරුවන් වෙන්න මට දෙන මනාපය අපත යන්නේ නැහැ. මට දෙන මනාපය අපත යන්නේ නැහැ. මම මේ මැතිවරණේ අනිවාර්යයෙන්ම ජයග්‍රහණය කරන්නේ മന്ത്രി කෙනෙක් වශයෙන් නෙමෙයි. අපේ මේක ජයග්‍රහණය කොට එක්සත් ජනතා නිදහස් සන්ධානයේ දිනනකොට අපේ එක්සත් ජනතා නිදහස් සන්ධාන ආණ්ඩුවේ කැබිනට් අමාත්‍යවරයෙක්මයි. ආයේ වෙනස් වෙන්න අඩු වෙන්නේ නැහැ. ඒ නිසා ඒක හයිය වලට ගන්න ඕනේ. ඒ ශක්තිය වලට තියෙන්න ඕනේ. මම මේ ගලවඩ මේ පොඩක් සම්බන්ධයි ඉතර හැමතිස්සෙම ආව මෙහාට. හැම මැතිවරණකම ආවා. ඒ විතරක් නෙමෙයි ගහ පැත්තේ මේ අපේ නිවාස හදද්දි ඉදම් පවරගෙන ඒවා කරන්න. එතකොටත් මම අපේ දිස්ත්‍රික්කයේ දිස්ත්‍රික් කමිටුවේ සභාපතිවරයා මම අපේ සුනාමි කමිටුවේ සභාපතිවරයා මේ නිසා ගලවඩ මේ වත්තේ සම්පූර්ණ මේ ඉදම් අරගත්තා වතුර මැනුම් කඩදා ගෙවල් හදන්න ඔක්කොම කරන්න ආවේ මම එදා සභාපතිවරයා වත්තේ. ඊට පස්සේ චන්දරත් හැමදාම මම මෙහාට ආවා. රන්දිම ඉල්ලද්දිත් ආවා, මම ඉල්ලද්දිත් ආවා. මේ ගලවඩ මේ පැත්ත අර එහා පැත්තේ අර කන්ද ටික ඔක්කොම හැමදාම තියෙනවා. ඒ නිසා මම හිතනවා ඒ දැන් හඳුත් එක්කමත් එක්ක ඔයාලා සමග හිට කෙනෙක් වශයෙන් මේ වෙලාවේ මගේ ජයග්‍රහණෙත් කොටස් කරුවන් වෙන්න ඒකට දායකත්වය ලබා දෙන්න ඔයාලා මා වෙනුවෙන් අංක 4 මතක තියාගෙන උදව් කරන්න කියන ඉතාම ගෞරවයෙන් ඉල්ලා හිටිනවා. ඒක අපත යන්නේ නැහැ කියන එකත් මේ වෙලාවේ සිහිපත් කරමින් සියලු දෙනාට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපේ සුජීව මහත්මයා අපේ සහෝදරගේ සහෝදරයා ඔබ සමග සිටිනවා කියන එකත් මේ වෙලාවේ මතක් වීම පොරොන්දු වෙමින් ඔබ සියලු දෙනාට ජය වේවා.